Python ගැන කතා කරන තුන්වෙනි වීඩියෝ එක මේක. මම මෙතනදී වෙබ්සයිට් සහ මොබයිල් ඇප්ලිකේෂන් එකක් ගැන කතා කරන බලාපොරොත්තු වෙනවා කොහොමද Python ඉගෙන ගන්න තියෙන්නේ කියලා. එතකොට python.org වෙබ්සයිට් එකට ගියොත් ඕක තමයි නිල වෙබ් අඩවිය Python සම්බන්ධයේ. ඒකේ ඩොකියුමන්ටේෂන් එකක්. ඒ කියන්නේ Python සම්බන්ධයෙන් පුළුල් පරාසයක විස්තර ගොඩාරක් ඇතුළත් කරලා විස්තර බලන්න පුළුවන් වෙයි කෙනෙක්ට. ඒ කියන්නේ ළමයෙක්ට ඉගෙන ගන්න ඕන නම් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා Python ගැන ඉගෙන ගන්නත් පුළුවන්. ඊට අමතරව කෝඩ් එකම කියලා එකක් තියෙනවා. මේකෙත් ඔය කටට ප්‍රායෝගික අභ්‍යාස කරලා මේක හරහාත් ඔය කටට ඉගෙන ගන්න පුළුවන්. කෝස් එරා කියලා කියන්නේත් Python විතරක් නෙමෙයි විවිධ කෝස් පාඨමාලා ඉගෙන ගන්න පුළුවන්. ඔය කොරෝනා කාලේවත් ෆ්‍රී කෝසස් දුන්නා. තමන්ගේ ස්කිල් එකක් වැඩි දියුණු කරගන්න පුළුවන් මේකේ කෝසස් වලට ෆ්‍රී තියෙනවත් තියෙන වගේම සල්ලි ගෙවන්න ඕනේවත් තියෙනවා. එතකොට කාට හරි මේකෙන් Python කියන කෝස් එකක් පාඨමාලා පර්චේස් කරලා නිරදී අරගෙන තමන්ගේ Python knowledge එක වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම තියෙන වෙබ්සයිට් එක Udemy කියලා කියන්නේ. ඒකෙත් ඔයාට සම්පූර්ණයෙන්ම Python සම්බන්ධ knowledge එකක් දියුණු කරගන්න පුළුවන් කෝස් එකක් පර්චේස් කරලා. රියල් Python කියන වෙබ්සයිට් එකක්. එතකොට මේක හරහා ඔය කටට පුළුවන් විවිධ මාතෘකා යටතේ වෙබ්සයිට් එක හරහා ඉගෙන ගන්න. සොලෝලර්න් කියලා කියන්නේත් මොබයිල් ඇප්ලිකේෂන් එකක් ඔය. ඒකෙනොත් ඔය කටට පුළුවන් ඒකේ සර්ටිෆිකේට් එකක් ඉෂුව කරනවා. ඒක හරහා ඔය කටට පුළුවන් Python ඉගෙන ගන්න. අනිත් එක තමයි YouTube එක. දැන් මේ වීඩියෝ එකනොත් YouTube එක බලන්න පුළුවන්. සිංහල වෙන්න පුළුවන්, ඉංග්‍රීසි වෙන්න පුළුවන්, සමහර තමිල් වෙන්න පුළුවන් නේ. ඕන මීඩියම් එකකින් YouTube එකේ ඔය කට්ටියට අදාළ කොටස් වල වීඩියෝස් හොයාගන්න පුළුවන්. ඒ අදාළ කොටසයි එතකොට ඒකෙන් කොහොමද සාකච්ඡා කරන විභාග ප්‍රශ්න පත්‍ර වෙන්න පුළුවන්. සමහර for loop, while loop එකක් වෙන්න පුළුවන්. මේ file handling වෙන්න පුළුවන්. මේ ඕන මාතෘකාවකට ඔය කට්ටියට ඕන තරම් data types වෙන්න පුළුවන්, data structures වෙන්න පුළුවන් නේ. ඒ ඕන මාතෘකාවක් අරගෙන පැහැදිලිව ඕන තරම් resources videos තියෙනවා. අවශ්‍ය වෙන්නේ මෙන්න මේ තැන් වලින් අපිට ඉගෙන ගන්න පුළුවන් කියලා දැනගෙන ඒ resources ගැන අදහසක් තියාගෙන ඒවා refer කරලා බලලා තමන්ගේ අභ්‍යාස කරලා වැඩි දියුණු කරගන්න එකයි. එතකොට Stack Overflow කියලා කියන්නේත් වෙබ්සයිට් එකක්. ඔය අපිට ඩෙවලොප්මන්ට් පැත්තේ මොන හරි ගැටලු වෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ ප්‍රශ්නෙට මේක විසඳගන්නේ කොහොමද කියලා ප්‍රශ්න අහන ගොඩාරියක් වලට අපිට ඇති වෙන ප්‍රශ්න මීට කලින් කාට හරි ඇති වෙලා තියෙනවා. ඒක නිසා අපි හොයන ප්‍රශ්න මීට කලින් මේ කෙනෙක්ටත් වෙලා තියෙන නිසා සමහරට අපිට Stack Overflow එකෙත් උත්තරයක් හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඩිස්කෂන් එකක් වගේ, ෆෝරම් එකක් වගේ. අපි අදාළ ගැටලුව දැම්මට පස්සේ මේ ගැන දන්න කෙනෙක්ට ඒකට උත්තරයක් රිප්ලයි එකක් දෙන්න පුළුවන්. එතකොට මේ Teams tree house කියලා කියන වෙබ්සයිට් එකක් ඕකේ account එකක් හරි ගස්සගෙන ඔය කටට ඒකනොත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම හිතන්නේ මොරටු විශ්වවිද්‍යාලයේ පාඨමාලාවක් විතර DPD coding එකෙත් කතා කරන කෝස් එකක්. ඒ වගේම ඔය කට්ටියට මොනවා හරි දෙයකින් මේ chat GPT AI tool එක හරහා ඔය කට්ටියට පුළුවන් example එක discussion එකක් සාකච්ඡාවක් වගේ නේ යාළුවෙක්ගෙන් ප්‍රශ්න අහනවා වගේ chat GPT එක උනත් Python ඉගෙන ගන්න පුළුවන්. මම මේ කතා කරු වෙබ්සයිට් කීපයක් අපි බලමු වෙබ්සයිට් වලට ගිහිල්ලා කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ python.org වෙබ්සයිට් එක. එතකොට මේක හරහා ඔය කඩ ඩොකියුමන්ටේෂන් එක බලන්න පුළුවන්. ඩවුන්ලෝඩ්ස් කරන්න පුළුවන් ඩොකියුමන්ටේෂන් එක තියෙනවා. FAQ එකකුත් තියෙනවා. හරි. ඔය කට්ටියට Python ගැන ලොකු අදහසක් මේකෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ මම කිව්වා මේ Coursera වෙබ්සයිට් එක මේ Coursera කියන එක Coursera මේකිනුත් ඔය කැටට පුළුවන් මේ Python පාඨමාලා ගොඩාරියක් තියෙන කැමති එකක් අරගෙන පර්චේස් කරන්න පුළුවන්. පර්චේස් කරලා රිවිව්ස් බලලා ඔය කට ඉගෙන ගන්න පුළුවන්. මේ Udemy එක වෙබ්සයිට් එක. එතකොට මේ මම රෙකෝඩින් කරන වෙලාවෙදී නම් $15කට කෝස් මිලදී ගන්න පුළුවන් ටයිම් එකක් දීලා දෙනවා 16 වෙනිදා ඉන්න වෙනවා කියලා. එතකොට මේකිනුත් ඔය කට පුළුවන් ඕනනම් මේ කෝස් එක පර්චේස් කරන්න. මේ realpython.com කියන එකේ මේකෙත් ඔය කටට පුළුවන් ඉගෙන ගන්න. මේ මම අවසානට කිව්ව account එකක් හරි ගැසලා එන්න පුළුවන් කියලා මේ Teams tree house කියන එක මේකෙත් පුළුවන් PHP තියෙනවා. ඒ level ළමයෙක්ට මේක හරහා ඉගෙන ගන්න පුළුවන්.
ඊට පස්සේ මේ solo learn කියලා කියන්නේත් mobile application එක. මේක ඉගෙන ගන්නත් පුළුවන්. ඉතින් කෝඩමි කියලාත් මම එකක් කිව්වා. මේක හරහාත් ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔය කට්ට පැහැදිලි වෙන්න ඕනේ, තේරෙන්න ඕනේ අපිට Python කියන එක ඉගෙන ගන්න ඕන තරම් resources තියෙනවා. අපි අවශ්‍ය වෙන්නේ මෙන්න මේ සටහන් ටික ඉගෙන ගන්න කරුණු ටික පිළිවෙලකට අවශ්‍ය විදිහට අවශ්‍ය ප්‍රමාණය උසස් පෙළ කරලා මේක නම් ඒ විෂය නිර්දේශයේ ආවරණය කරන කාරණා ටික පැහැදිලිව අභ්‍යාස හරහා ඉගෙනගෙන ඔව් අපිට කියන්න බෑ විභාගෙදි මොන වගේ ප්‍රශ්නයක් අහයිද කියලා. හැබැයි තියරි කොටස, න්‍යායාත්මක කොටස හරි පැහැදිලි අවබෝධයකින් අභ්‍යාසත් එක්ක මතක තියාගත්තා නම් අපිට විභාගයේ Python කියන කොටස පැහැදිලි ලේසි වෙනවා. මම ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්නම් Python සම්බන්ධයෙන් ඇති වෙන්න පුළුවන් දෝෂ මොනවද කියන කාරණේ.